අයිබෝන් අද මේ වීඩියෝ එක අපි කතා කරමු ඔයාගේ මොබයිල් එකකින් සහ ඔයාගේ ලැප්ටොප් එකකින් කොහොමද මේ විදියට වර්ල්ඩ් කප් එකේ ෆුට්බෝල් ලවර්ස්ලා විදියට කොහොමද ෆුට්බෝල් මොබයිල් එකෙන් ෆ්‍රී එකෙන් බලන්නේ කියලා තමයි අද මේ වීඩියෝ එකේ අපි කතා කරන්නේ. ඉතින් මම හිතනවා මේ දවස්වල අවුරුදු 4කින් පස්සේ තමයි ෆුට්බෝල් මැච් එකක් අපිට වර්ල්ඩ් කප් එකක් බලා ගන්න පුළුවන් නේ. ඉතින් ඒ නිසා ඔයාගේ මොබයිල් එකකින් සහ ඔයාගේ ලැප්ටොප් එකෙන් ෆ්‍රී එකෙන් ලේසියෙන්ම බලා ගන්න කොහොමද කියලා තමයි අද මේ වීඩියෝ එක අපි කතා කරන්න. ඉතින් ඒ නිසා අපි වෙඩි කතා නොකර වීඩියෝ එකට යමු. channel එක subscribe කරන්න, වීඩියෝ එක like කරලා දාන්න. ඔයාගේ අදහස් අනිවාර්යෙන් පල්ලෙන් comment කරන්න. අද අපි කතා කරමු මොබයිල් එකෙන් කොහොමද ෆුට්බෝල් මැච් එක බලන්නේ කියලා. වීඩියෝ එකට යන්න කලින් ඔයාලට Windows key, Office key, ඒ වගේම Grammarly student අයට ඒ වගේම Dishon Shop එකකින් ඔයාලට ගොඩක් අඩු මුදලකටම මේ වෙබ්සයිට් එක හරහා ඔයාලට මිලදී ගන්න පුළුවන් වෙනවා. ඉතින් අපි වැඩි කතා නොකර වීඩියෝ එකට යමු. ඔයාගේ Android phone එක ඔයාට කරන්න ඕනේ Play Store එකට යන්න. Play Store එකට ගිහිල්ලා පස්සේ ඔයාලට search කරගන්න ඕනේ Football TV Live SD කියලා තමයි ඔයාලා search කරගන්න ඕනේ. ඉතින් මේ විදිහට search කරපුවාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන Live Football TV SD streaming කියලා. මීට කලින් මම cricket match ගැනත් මම වෙනම වීඩියෝ එකක් ගෙනලා තිබ්බා. ඔයාලා ඒකත් බලන්න ඇති කියලා මම හිතනවා. ඒ වගේම තමයි මේ application එකත් අපිට බලා ගන්න පුළුවන් නේ. ඉතින් මම description එකේ මේ app link එක මම දාන්නම්. එහෙම නැත්නම් comment section එකේ දාන්නම්. ඔයාලට ලේසියෙන් මෙතනින් මේ application එක download කරගන්න පුළුවන් වෙනවා. එතකොට මේ application එක download කරලා පස්සේ මේක open කරගන්න මේ වගේ interface එකක් තමයි අපිට බලා ගන්න පුළුවන්. FIFA World Cup 2022 විදියට තමයි අපිට බලා ගන්න පුළුවන්. එතකොට මේක click කරපුව ගමන් මේ වෙලාවේ යන match එකම බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා ඇති දැනට live එකක් යනවා බ්‍රසීල් සහ සර්බියා. ඊට පස්සේ ආපහු 12 මාරට තමයි ඒ time එකත් එක්ක අපිට මෙතනදී application එක open කරපුව ගමන් අපිට මේ විදිහට බලා ගන්න පුළුවන් නේද? එතකොට ඔයාලට එතනින් time එකක් බලා ගන්න පුළුවන් නම් match එක කීයටද තියෙන්නේ? ආන් ඒ වගේ දේවල් එහෙම. එතකොට දැනට මේ match එක යන්නේ බ්‍රසීල් සහ සර්බියා විදිහට තමයි. ඉතින් මම මේක ක්ලික් කරපු ගමන් මේ විදිහට පොඩ්ඩක් ඇඩ් වෙනවා. ඒවා ගණන් ගන්න එපා. මොකද මේ application එක free නිසා. එතකොට ඒ වලින් යාලා ගානක් හම්බ කරනවා. ඒක තමයි ඇත්ත කතාව. එතකොට මේක ඇඩ් එක කට් කරපු ගමන් ඔයාලට මේ විදිහට තමයි load වෙච්ච ගමන් මේ විදිහට තමයි application එක බලා ගන්න පුළුවන් නේ. එතකොට ඔයාලට මේක brightness එක, ඒ වගේම lock screen එකක් විදිහට, ඒ වගේම sound එක අඩු වැඩි කරගන්න පුළුවන් වෙනවා. එතකොට ඔන්න ඔය විදිහට මේ application එක හරහා ඔයාලට free එකෙන් මේ දැන් යන match එකම ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. එතකොට ඔන්න ඔය විදිහට තමයි ඔයාගේ mobile එකෙන් ලේසියෙන්ම මේ application එක හරහා ඔයාලට football match එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔයාලට සල්ලි තියෙනවා නම් fade කරලා පස්සේ dialog view application එක හරහා ඔයාලට බලා ගන්න පුළුවන් නෝ මාසෙකට 198ක් මං හිතන්නේ රුපියල් වලින්. එතකොට ඔයාලට ඒ application එක හරහා ඔයාලට බලා ගන්න පුළුවන් නෝ. එතකොට මේ application එකම ඔයාගේ laptop එක සහ ඔයාගේ desktop එකත් ඔයාලට බලා ගන්න පුළුවන් නෝ. ඔයාලට කරන්න තියෙන Blue Stack කියන application එක download කරගන්න. download කළා පස්සේ install කරගන්න. ඉතින් මම description එකේ ඒ app link එක දාන්නම්. එතකොට ඔයාගේ ඒකේ application එක ඔයාගේ laptop එකට desktop එකට install කරලා පස්සේ ඔයාලට Play Store එක හරහා, ඒ කියන්නේ ඔයාගේ Gmail එක login වෙලා පස්සේ ඔයාලට මේ application එකම තමයි ඔයාලට එතනිනුත් එහෙම download කරගන්න ඕනේ. එතකොට ඒ download කරපු ගමන් මෙන්න මේ විදියටම ඔයාලට ලේසියෙන්ම, ඒ කියන්නේ ෆෝන් එකෙන් බලනකොට පොඩ්ඩක් පොඩිනේ. ඒ කියන්නේ ෆුට්බෝල් බලනකොට, ඒ කියන්නේ ක්‍රිකට් බලනවා වගේ නෙමෙයි. සාමාන්‍ය ෆුට්බෝල් එකක් බලනවා කියන්නේ. එතකොට ඔයාලට ලොකුවට මේ විදියට ඔයාගේ ඩෙස්ක්ටොප් එකේ සහ ඔයාගේ ලැප්ටොප් එකෙන් මේ ඇප්ලිකේෂන් එක හරහාම ඔයාලට ලේසියෙන්ම ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. එතකොට ඒ සාමාන්‍ය dialog view ඇප්ලිකේෂන් එක නම් මේ විදියට Play Store එකෙන් download කරා කියලා ඔයාලට බලා ගන්න විදියක් නෑ. මේ ඇප්ලිකේෂන් එක හරහා තමයි ඔයාලට match එක බලා ගන්න සිද්ධ වෙන්නේ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ වල ගොඩක් වැඩගත් වෙන්නේ නැති ෆුට්බෝල් ලවර්ස්ලා කෙනෙක් විදියට ෆ්‍රී එකෙන් ඔයාලට මේ ඇප්ලිකේෂන් එක හරහා ඔයාලට ෆුට්බෝල් වර්ල්ඩ් කප් එකම ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ගියේ දවස් කීපෙම මේ ඇප්ලිකේෂන් එක හරහා තමයි මම මැච් බැලුවේ ෆුට්බෝල් එකම. දැනුත් එහෙම තමයි මේ ඇප්ලිකේෂන් එක හරහා තමයි බලන්නේ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක වැඩගත් වුණා නම් ඔයාගේ යාළුවන්ට මේ වීඩියෝ එක share කරන්න, channel එක subscribe කරන්න, වීඩියෝ එක like කරලා දාන්න. ඉතින් අපි ආයිත් ඊළඟ වීඩියෝ එකෙන් අපි හම්බෙමු. හැමෝටම ජය වේවා.